ඔයාගේ වගා මාධ්‍යයේ මේ වගේ සුදු පාටට පුස්සවනවද? නෑ. මේකෙන් පැල ඔක්කොම මැරෙනවා නේද? හේතුව ඔයා ගන්න මාධ්‍යයේ තියෙන ලෙඩ බීජාණු. මේකට කෙමිකල් ගහන්න එපා. අපි පාවිච්චි කරමු සූර්ය බලය. අපි මේ මාධ්‍ය ඉර එළියෙන් තම්බන්න යන්නේ. විද්‍යාත්මකව මේකට කියන්නේ soil solarization කියලා. කරන විදිය මේකයි. මාධ්‍ය පොඩ්ඩක් තෙත් කරන්න. කළු පොලිතින් එකක් උඩ අඟල් 2ක් විතර තුනී කරන්න. ඒට උඩින් විනිවිද පෙනෙන පොලිතින් එකක් දාලා හුලං යන්නේ නැති වෙන වටේම හොඳට සීල් කරන්න. මේක ඇතුලේ රස්නේ අංශක 8කට විතර නගිනවා. විෂ බීජ ඔක්කොම මැරෙනවා. හැබැයි මේකට තද අවුව තියෙන්න ඕනේ. අඩුම දවස් 3ක් 5ක් මෙහෙම තියන්න ඕනේ. ඒ නිසා ඔයාට පස් හොයන්නවත් මේවා කර කර ඉන්නවත් වෙලාවක් නැත්නම් අපි ගාව දැනටමත් තියෙනවා සාමාන්‍ය වගාවන්ට පාවිච්චි කරන්න පුළුවන් normal potting mix එක. හැබැයි මේක මයික්‍රෝග්‍රීන් වලට ගැලපෙන්නේ නෑ. අන්න ඒ නිසායි මම දැන් කාලණක් තිස්සේ අලුත් පරීක්ෂණයක් කරන්නේ. ඔයාලට මේ දුක විඳින්න නැතුව කෙලින්ම පැකට් එක කඩලා පාවිච්චි කරන්න පුළුවන්. 100ට 100ක් විෂ බීජ නසපු දැනට ප්‍රතිඵල ගොඩක් සාර්ථකයි. ඒක ලෑස්ති වුණු ගමන් මම ඔයාලට මුලින්ම කියන්නම්. එතකන් ඩෙල්සි ඕගැනික් එක රැඳී ඉන්න. මේ වගේ වටිනා වීඩියෝ දිගටම බලන්න අපේ channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ අදහසත් පහලින් කොමන්ට් කරන්න.